ලංකාව තුල දුම් වැටි අලවිය පහත වැටීම හේතුවෙන් දුම්කොළ සමාගම මේ සඳහා විකල්ප නිෂ්පාදන සොයන බව කංසා ඒ සඳහා හොඳම විකල්පය ලෙස ඔවුන් තෝරාගෙන ඇති බව කංසා ඖෂධයේ ගුණයෙන් අනුන බව විවිධ ක්‍රමවේද ඔස්සේ සමාජගත කරමින් සිටින බවත් මෙම් ප්‍රචාර කටයුතු සඳහා ඇතැම් ආචාර්ය මහාචාර්ය වෛද්‍යවරුන් ඇතුළු සමාජයේ පිළිගත් වෘත්තීය වේදීන් කීප දෙනෙක් යොදා ගන්නා බව දන්නේ හිට මේ වන විට සෞඛ්‍යමය හේතුන් ආර්ථිකමය බලපෑම් වටහා ගැනීම සමග වර්තමාන සමාජයේ දුම් වැටි භාවිතයෙන් ඈත් වීම සිටීම සතුටක කරුණක් නමුත් කංසා ඒ සඳහා හොඳම විකල්පයක් ලෙස තෝරා ගැනීම සම්බන්ධයෙන් මෙතෙක් කරුණු වාර්තා වී නොමැත. නමුත් වර්තමානයේදී අන්තර්ජාලය සහ සමාජ මාධ්‍ය භාවිතා කරමින් කංසා සම්බන්ධයෙන් ධනාත්මක ආකල්ප සහ විද්‍යාමත ඇති කරමින් විද්වත් වෘත්තිකයන් සහ විවිධ පුද්ගලයන් කටයුතු කරගෙන යන බව පෙනී යනවා. කංසා නීතිගත කිරීම කිසිදු ආයතනයකට ඉඩ ප්‍රස්තාවක් ලබා දී නොමැත. විවිධ පුද්ගලයන් හා ආයතනය වෛද්‍යමය කාර්යයන් සඳහා කංසා වගා කිරීමටත් ආනයන කිරීමටත් ඉල්ලා තිබෙනවා. එම නිසා කංසා ශ්‍රී ලංකා තුළ වගා කිරීම හා ඒ ආශ්‍රිත නිෂ්පාදන කිරීමට ඇති හැකියාව සහ ඒ අහිතකර බලපෑම් පිළිබඳව සොයා බැලීමත් විද්‍යුත් කමිටුවක් ස්ථාපිත කර ඇත. මම දැනගන්න කැමතියි ඔබතුමාගේ පළවෙනි ප්‍රශ්නේ විදියට. මේක පාර්ලිමේන්තුව හරහා සියලු මන්ත්‍රීවරු සම්බන්ධ වෙන විදියට වැඩපිළිවෙලක් දියත් කරන්න ඔබතුමා ලැදියාවක් දක්වනවද? පාර්ලිමේන්තුවේ ගංජා බොන්නේ නැති අය ඉන්න හින්දා ප්‍රශ්නයක් නැහැ. ඉවරනේ. විකිනන අයවත් විකිනෙච්චන අයවත් බොන අයවත් නැහැ කියලා ඔබතුමා ෂුවර්ද? මම දන්න තරමට නැහැ. ඉතින් ඔබතුමා දන්නවනම් එකෙනේ මං කියෝ හොයලා බලන්න පුළුවන් ඊගෙන. අගමැතිතුමා මම අහන්නේ ඔබතුමාට තේරීම් කාරක සභාවක් හෝ එවැනි ව්‍යුහයක් ගොඩනගන්න දැන් ඔබතුමා පත් කළා තියෙනවා ඔබතුමා ඉල්ලනවා අපි ඊගෙන සලකා බලන්නම්. දෙවෙනි කාරණය දැන් ප්‍රශ්න දෙකක් ඇහුවා. දෙකක් පුළුවන්? පළවෙනි ප්‍රශ්න කීකේ ප්‍රශ්න දෙකක් ඇහුවා. නෑ හරි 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 මට ප්‍රශ්න අහන හැටි උගන්වන්න එපා මම මේ 223 ප්‍රශ්න අහන හැටි උගන්වන්නම් මම. අයියෝ අගමැතිතුමාලා දෙතුන් දෙනෙක් නෑනේ මේ සභාවේ. දැන් මෙතුමලා නියෝජනය කරපු පක්ෂයේ සමාජිකෙක් වෙච්ච කෙනෙක් තමයි මුලින්ම කිව්වේ මේ ගරු සභාවේ කුඩු බොනා ඉන්නවා කියලා. මේ මේ පොයින්ට් ඔෆ් ඕඩර් නේද? නෑ පොඩි මේ වරප්‍රසාද ප්‍රශ්නයක්. ගරු වතානක තුමා මේක මේ අපේ මුළු සභාවටම වැදගත් ප්‍රශ්නයක්. පොඩ ඉන්නකො ඉවසලා මෙතුමා මතු කරා සුවර්ධ කියලා ගංජා මොනවද කියලා. එතන රීති ප්‍රශ්නයක් නෑ. රීති ප්‍රශ්නයක් නෑ. ඔක නවත්තන්න. ගරු කතානක තුමා රීති ප්‍රශ්න අවභාවිතා කරන්න දෙන්න එපා. ආ ඒක ඔබතුමා තේරුම් ගන්න. මම කවදාවත් රීති ප්‍රශ්න අවභාවිතා කරලා නෑ. බොහොම හොඳයි. මේ පිළිබඳව ඔබතුමාගේ විශේෂ අවධානය යොමු වෙන තෙක් ආණ්ඩු පක්ෂයේ ඇමතිවරේ කවුරු හරි කෙනෙක් කංසා හෝ හෙම්ප් හෝ සම්බන්ධ ප්‍රකාශ නිකුත් කිරීම රජයේ ප්‍රකාශයක් විදියට සමාජගත වෙනවා. කරුණාකර මේ ගැන යම් ගැඹුරු අධ්‍යයනයක් කරනකම් මේ ගැන ප්‍රකාශ නිකුත් කිරීම සාමූහික තීන්දුවක් කරන් නවත්තන්න පුළුවන් නම් ආණ්ඩුවේ සුජාතභාවයටත් රටේ ඊළඟ පරම්පරාවටත් යහපතක් කියලා අපි හිතනවා. ඉගෙන විශේෂයෙන් සලකා බලන්න. ලංකාව තුල දුම් වැටි අලවිය පහත වැටීම හේතුවෙන් දුම්කොළ සමාගම මේ සඳහා විකල්ප නිෂ්පාදන සොයන බවත් කංසා ඒ සඳහා හොඳම විකල්පය ලෙස ඔවුන් තෝරාගෙන ඇති බවත් කංසා ඖෂධයේ ගුණයෙන් අනුන බව විවිධ ක්‍රමවේද ඔස්සේ සමාජගත කරමින් සිටින බවත් මෙම් ප්‍රචාර කටයුතු සඳහා ඇතැම් ආචාර්ය මහාචාර්ය වෛද්‍යවරුන් ඇතුළු සමාජයේ පිළිගත් වෘත්තීය වේදීන් කීප දෙනෙක් යොදා ගන්නා බවත් එතුමා දන්නේ හිට කංසා නීතිගත කිරීමට දුම්කොළ සමාගම් දරන උත්සාහය පරාජය කිරීමට රජයේ ක්‍රියාමාර්ග ගෙන තිබේද? එසේ නම් එම ක්‍රියාමාර්ග කවරේද? කංසා දුම් පානයෙන් හා වෙනත් ක්‍රම මගින් කංසාධික මාත්‍රා භාවිතා කිරීම හේතුවෙන් සිදුවන අහිතකර සෞඛ්‍ය තත්ත්වයන් පිළිබඳව සමාජයේ දැනුවත් කිරීමට කටයුතු කරන්නේද? එසේ නම් කුමන ආකාරයෙන්ද යන්නේ එතුමා මේ සභාව සඳහන් කරන්නේද නොයසේ නම් මේ මන්ද මත් පැන් දුම් වැටි හා මත්ද්‍රව්‍ය අද වන විට මුළු මහත් ලෝකෙ පුරා ව්‍යාප්තව පවතින මසංගතයක්. කෙසේ වෙතත් මේ වන විට සෞඛ්‍යමය හේතුන් ආර්ථිකමය බලපෑම් වටහා ගැනීමග වර්තමාන සමාජයේ දුම් වැටි භාවිතයෙන් ඈත් වීම සිටීම සතුටක කරුණක්. දුම්කොළ හා මධ්‍යසාර පිළිබඳ ජාතික අධිකාරිය ඇතුළු පාර්ශ්වකරුවන්ගේ දීර්ඝකාලීන ව්‍යායාමක ප්‍රතිඵල ලෙස අද වෙන විට දුම් භාවිතය දුම් වැටි භාවිතය අඩුවීම සමාජය තුළ දක්නට ලැබෙනවා. නමුත් දුම් වැටි අලෙවි පහත වැටීම සම්බන්ධයෙන් සාක්ෂි පවතුනද ඒ සඳහා දේශීය වශයෙන් දුම් වැටි හා විකල්ප නිෂ්පාදන සුවයන බවක් මෙතෙක් අනාවරණය වී නොමැත. කංසාද ඒ සඳහා හොඳම විකල්පයක් ලෙස තෝරා ගැනීම සම්බන්ධයෙන් මෙතෙක් කරුණු වාර්තා වී නොමැත. නමුත් වර්තමානයේදී අන්තර්ජාලය සහ සමාජ මාධ්‍ය භාවිතා කරමින් කංසා සම්බන්ධයෙන් ධනාත්මක අකල්ප සහ මිත්‍යාමත ඇති කරමින් සාමාන්‍ය ජනතාව වෙනම වෙතට මේ වෙන විටත් විද්වත් වෘත්තිකයන් සහ විවිධ පුද්ගලයන් කටයුතු කරගෙන යන බව පෙනී යනවා. මත්ද්‍රව්‍ය දුර්විපාක නිවාරණය කිරීම හා පාලනය කිරීමේ ජාතික ප්‍රතිපත්ති අනුකූලව රජයේ මත්ද්‍රව්‍ය පාලන ජාතික ක්‍රියාකාරී සංස්ථාවට නැංවීම යටතේ කංසා නීතිගත කිරීම කිසිදු ආයතනයකට ඉඩ ප්‍රස්තාවක් ලබා දී නොමැත. කරු කතානායකතුමනි විවිධ පුද්ගලයන් හා ආයතනය
වෛද්‍ය මේ කාර්යයන් සඳහා කංශා වගා කිරීමටත් ආනයන කිරීමටත් ඉල්ලා තිබෙනවා. ඒට අමතරව ආයුර්වේද දෙපාර්තමේන්තුව විසින්ද ඔවුන්ට අවශ්‍ය දේශීය ආයුර්වේද බෙහෙත් ඉපදවීම සඳහා නිසි ප්‍රමිතියකින් යුත් කංශා ලබා ගැනීම සඳහා ඒවා වගා කිරීමට අවසර ඉල්ලා තිබෙනවා. එම නිසා 1980 අංක 11 දරන අන්තරායක ඖෂධ පාලක ජාතික මණ්ඩල පනතේ 8 වගන්තිය පුරා කංශා ශ්‍රී ලංකාව තුල වගා කිරීම හා ඒ ආශ්‍රිත නිෂ්පාදන කිරීමට ඇති හැකියාව සයි අහිතකර බලපෑම් පිළිබඳව සුවය බැලීමත් විද්‍යුත් කමිටුවක් ස්ථාපිත කර ඇත. අර කතානායකතුමනි කංශා භාවිතයේ කාය ජීව මනෝ සමාජීය හා අනිකුත් අහිතකර ප්‍රතිවිපාක පිළිබඳ පණිවුඩය ජනතා වෙත තවදුරටත් ගෙන යාම සඳහා මත්ද්‍රව්‍ය ජාතික නිවාරණ වැඩසටහන ශක්තිමත් කර ඇති. අත් සමාජ මාධ්‍ය ජාලාවෙන් ජාලාවල හා විද්‍යුත් මුදිත මාධ්‍යන් ඔස්සේ සිදු කරන ලබන කංශා ප්‍රවර්ධන කටයුතු පැටලීම සඳහා ක්‍රියාමාර්ග විමර්ශන කටයුතු සිදු කරන අතර නීතිපති උපදෙස් අනුව ඔවුන්ට විරුද්ධව නෛතික ක්‍රියාමාර්ග ගැනීම අපේක්ෂා කරනවා. කංශා හා අනිකුත් මත්ද්‍රව්‍ය ප්‍රවර්ධනය හා වෙළඳාම් වැළැක්වීම පවතින පිළිබඳ වර්ධනා යන්ත්‍රණය ශක්තිමත්තා වේගවත් කිරීම අප රජයේ විසින් කටයුතු කරගෙන යන අතර එහි ඇති අහිතකර සෞඛ්‍ය තත්ත්වයන් පිළිබඳව සමාජය දැනුවත් කිරීමට කටයුතු කරගෙන යනවා. මත්ද්‍රව්‍ය නිවාරණය සම්බන්ධයෙන් අධ්‍යාපනික වැඩසටහන් පාසල් විශ්වවිද්‍යාල වෘත්ති අධ්‍යාපන ආයතන වැඩිමින් ඇතුළු ඉලක්කයන් ගත සමාජීය කණ්ඩායම් සඳහා දැනුවත් කිරීමේ වැඩසටහන් දීප ව්‍යාප්තව සිදු කරමින් සිටින අතර පාසල් ගුරුවරු හා ගෘහපදේශකයන් සඳහා වන දැනුවත් කිරීම මේ වෙන විට ආරම්භ කර තිබෙනවා. කථානායකතුමනි, වෛද්‍ය නිමල් කරුණාසිරි මහත්මයා මීට කාලෙකට කලින් ත්‍රෛලෝක විජය නමින් ග්‍රන්ථයක් ලියලා අගමැතිතුමාට පිළිගන්නවා. ඒ පිළිගන්නන අවස්ථාවේදී අගමැතිතුමා කරපු ප්‍රකාශයක් ඔහුම කියනවා. ඔහු කියනවා ඒ අවස්ථාවේදී අගමැතිතුමා කිව්වය මේ යම් කිසි විදියකින් කංශා නීතිගත කිරීමක් සිදු වුණොත් ලංකාවේ සිද්ධ වෙන්නේ ලොකු විනාශයක් කියලා. මේ පොත ලියපු කෙනාම ඔබතුමාට පොත පිළිගන්න වෙලාවේදී ඔබතුමා කිව්වය. ඒ නිසාම ඒ ගැන අධ්‍යයනය කර ඔහු අධ්‍යයනය කළා. අද ඔහු කංශවලට එරෙහි සටනක් පටන් අරගෙන තියෙනවා. ඒ නිසා මම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි. දැන් අපි දන්නවා කිරිපිටි කොම්පැනි, පාම්පිටි කොම්පැනි, දුම්කොළ සමාගම් විවිධ පුජ්‍යලෝ සල්ලි වලට ගන්නවා. අද ඇතැම් භික්ෂූන් වහන්සේලා මේ ගරු සභාවේ 225ක් නැහැනේ, 223 දෙනා අතර ඉන්න සමහරුත් මේ ගැන කතා කරනවා. කොළේ වහලා කංශ පිළිබඳව නෙමෙයි හෙම්ප් පිළිබඳව කතා කරන ගරු අගමැතිතුමනි. හෙම්ප් කියන්නේ කංශා ශාකයේම තව ප්‍රභේදයක්. ඒකේ THC අඩුයි කියලා කිව්වට ඇත්ත කතාව මේ දෙකම එක වගේ. දැන් හෙම්ප් ලංකාවේ වවලා පිටරට යවුවොත් හොඳ ආදායමක් ගන්න පුළුවන්. අපිට ණය ටික ගෙවන්න පුළුවන්. මෙවැනි කතා එනවා. මේක ඉතා නරක තත්ත්වයක්. දැන් ඔබතුමා දන්නවා මේ මොහොත වෙනකොටත් අපේ රටේ ඉතා නරක විදියට සමහර වෙලාවට මත්කුඩු නැති නිසා ප්‍රශ්න අහන්න කරු කතා නැගතුන. මත්කුඩු නැති නිසා කොරෙක්ස් පාවිච්චි කරපු යුගයක් තිබුණා. අද කොරෙක්ස් ගන්න පුළුවන් ඖෂධ නීතිගත සංස්ථාවෙන් විතරයි. ඒ වගේම ට්‍රෙමඩෝල් අද ඖෂධ සංස්ථාවෙන් විතරයි ගන්න පුළුවන්. මොකද මේ දෙක පාවිච්චි කරන්න ගත්ත සමහරු. ඒතකොට ඖෂධ මත්ද්‍රව්‍ය විදියට පාවිච්චි කරපු රටක මත්ද්‍රව්‍යයක වෙන ස්පීසිස් එකක් හරි එළියට දැම්මොත් ඉතා භයානක තත්ත්වයක්. මම දැනගන්න කැමති ඔබතුමාගෙන් පළවෙනි ප්‍රශ්නේ විදියට මේ ගැන විශේෂඥ කමිටුවක් පත් කරනවා වගේම මට මතකයි ඔබතුමා ජනාධිපතිවරයා විදියට ඉන්න කාලේ බන්දුල ගුණවර්ධන මැතිතුමා අධ්‍යාපන මැතිවරයා විදියට ලංකාවේ අධ්‍යාපන පනත ප්‍රතිශෝධනය කරන්න පාර්ලිමේන්තුව තුල උපදේශක කාර්ය සභාව වාර විශේෂ උපදේශක කාර්ය සභාව ගණනාවක් ඇඳවලා පුළුල් සාකච්ඡාවට ගියා. ඒක ඉදිරියට ගිය නැති බව ඇත්ත. නමුත් ඉතා සාරගර්භ වැඩ සාකච්ඡාවට ගියා. ඔබතුමා කැමති නැද්ද මේ සම්බන්ධයෙන් පාර්ලිමේන්තුව තුල තේරීම් කාරක සභාවක් ඇති කරන්න? එහෙම නැත්නම් ඔබතුමාගේ අමාත්‍යංශය යටතේම උපදේශක කාරක සභාවේ විශේෂ රැස්වීම් කීපයක් හෝ ඒකේ අනු කමිටුවක් පත් කළා. මේක පාර්ලිමේන්තුව හරහා සියලු මන්ත්‍රීවරු සම්බන්ධ වෙන විදියට වැඩපිළිවෙලක් දියත් කරන්න ඔබතුමා ලැදියාවක් දක්වනවද? ඒක කරනවා නම් කොයි ආකාරයෙන්ද කරන්නේ? පාර්ලිමේන්තුවේ ගංජා බොන්නේ නැති අය ඉන්න හින්දා ප්‍රශ්නයක් නැහැ. මම දන්න ධර්මයට නෑ. ඉතින් ඔබතුමා දන්නවනම් ඒකනේ මං කිව්ව හොයලා බලන්න පුළුවන්. ඒකනේ මට
අගමැතිතුමා මම අහන්නේ ඔබතුමාට තේරීම් කාරක සභාවක් හෝ එවැනි ව්‍යුහයක් ගොඩනගන්න දැන් කොමිටියක් පත් කළා තියෙනවා ඉතින් ඔබතුමා ඉල්ලනවා නම් අපි කියන සලකා බලන්නම් අනිත් මන්ත්‍රීවරුන්ද ඉල්ලනවා නම් සලකා බලන්න නෙවෙයි අගමැතිතුමනි ජාතියේ ඊළඟ પરම්පරාව ගැන හිතලා ඔබතුමාට බැරිද එහෙම කමිටුවක් පත් කරන්න තේරීම් කාරක සභාවක් හෝ අපි කියන සවන්න දෙවනි කාරණය එහෙමනම් දැන් ප්‍රශ්න ප්‍රශ්න දෙකක් ඇහුවා දෙකක් පුළුවන් නෑ නෑ එකයි නෑ ඇහුවේ හතරක් ඇහුවා පළවෙනි ප්‍රශ්නේ කිකේ පළවෙනි ප්‍රශ්නේ කිකේ ප්‍රශ්න දෙකක් ඇහුවා මම ඇහුවේ පළවෙනි ප්‍රශ්නේ එතකොට එතුමා කිව්වේ මේ වෙන කාරණයක් නිසා මම අහන්න අහන්න නෑ හරි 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 මට ප්‍රශ්න අහන හැටි උගන්වන්න එපා මම මේ 223 ප්‍රශ්න අහන හැටි උගන්වන්නම් මම හරි මේ ඒ නිසා මේ අරු කතා දරු අගමැතිතුමනි මේ මොහොත වෙනකොට මේ රටේ මම සභාගත කරන්න කැමති මේ රටේ ප්‍රධාන ආයතන තුනක් මේ පිළිබඳව අයියෝ මේ අයියෝ අගමැතිතුමාලා දෙතුන් දෙනෙක් නැහැනේ මේ සභාවේ ඔව් කියන්න දොළොත්මන් දැන් මෙතුමලා නියෝජනය කරපු පක්ෂයේ සමාජිකෙක් වෙච්ච කෙනෙක් තමයි මුලින්ම කිව්වේ මේ ගරු සභාවේ කුඩු බොනා ඉන්නවා කියලා මේ මේ පොයින්ට් ඔෆ් ඕඩර් නේද නෑ පරිදි මේ වරප්‍රසාද ප්‍රශ්න පොඩයින වරප්‍රසාද ප්‍රශ්න මේ පොයින්ට් ඔෆ් ඕඩර් නේද දැන් මෙතුමා කියනවා සුවර්ද කියලා අපි ගංජා බනවද කියලා ගරු වතානකතුමා මේක මේ අපේ මුළු සභාවටම වැදගත් ප්‍රශ්නයක් පොඩ ඉන්නකො ඉවසලා පොඩ වචනයක් අහන්නෝ දැන් මේකේ ගරු වතානතුමා හරි මේ මේ මෙතුමා මතු කරා සුවර්ද කියලා ගංජා බනවද කියලා එතන රීති ප්‍රශ්නයක් නෑ රීති ප්‍රශ්නයක් නෑ ඔක නවත්තන්න දරු කතානායකතුමා රීති ප්‍රශ්න අවභාවිතා කරන්න දෙන්න එපා. ආ ඒක ඔබතුමා තේරුම් ගත්තා. මම කවදාවත් රීති ප්‍රශ්න අවභාවිතා කළා නැහැ. මගේ අවුරුදු 10ක ඉතිහාසෙ මම එහෙම කළා නැහැ. හරි. ඒක මතක තියාගන්න ඔබතුමා. බොහොම හොඳයි. මම කාටවත් බාධා කළත් නැහැ රීති ප්‍රශ්න අවභාවිතා කළත් නැහැ. හරි. බොහොම ස්තුතියි. ඔබතුමා හෑන්ඩ්සෙට් ටික දැන් බලවන්න කවුරු හරි දම්මලා එකක් කියන්න. බොහොම ස්තුතියි. මම කළා නැහැ. ගරු අගමැතිතුමනි මේ මොහොත වෙනකොට ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය ඒ වගේම මනෝවෛද්‍යවරුන්ගේ සංගමය සහ ශ්‍රී ලංකා ප්‍රජා වෛද්‍ය විශේෂඥවරුන්ගේ සංගමය ඔවුන්ගේ ලිපි ශීර්ෂවල මේ සම්බන්ධයෙන් නිකුත් කරපු ලියකියවිලි තුනක් තියෙනවා නැත්නම් ප්‍රකාශ තුනක් තියෙනවා මම ඒක සභාගත කරනවා සහ පිටපතක් ඔබතුමාට ලැබෙන්න සලස්වන්න මේ මෙන්න මේ කාරණා පිළිබඳව ඔය පැත්තෙත් විශාල වෛද්‍යවරු සංඛ්‍යාවක් ඉන්නවා මේ පැත්තෙත් ඉන්නවා ඒ නිසා කරුණා කළා මෙන්න මේ පිළිබඳව ඔබතුමාගේ විශේෂ අවධානය යොමු වෙන තෙක් ආණ්ඩු පක්ෂයේ ඇමතිවරේ කවුරු හරි කෙනෙක් කංසා හෝ එහෙම නැත්නම් ඒ සම්බන්ධ හෙම්ප් හෝ සම්බන්ධ ප්‍රකාශ නිකුත් කිරීම රජයේ ප්‍රකාශයක් විදිහට සමාජගත වෙනවා. නිසා කරුණාකර මේ ගැන යම් ගැඹුරු අධ්‍යයනයක් කරනකම් මේ ගැන ප්‍රකාශ නිකුත් කිරීම සාමූහික තීන්දුවක් කරන් නවත්තන්න පුළුවන් නම් ආණ්ඩුවේ සුජාතභාවයටත් ඒ වගේම රටේ ඊළඟ પરම්පරාවටත් යහපතක් කියලා අපි හිතනවා. ඔබතුමත් එහෙම විශ්වාස කරනවද ඒක නතර කරන්න යම් ක්‍රියාමාර්ගයක් ගන්න පුළුවන්ද නෑ ඒක නෙවෙයි විශේෂයෙන් සල්ගා බලන්න